අද ප්‍රෝග්‍රෑම් එක කරන්නේ අපි Norton Grange බංගලෝ එකේ ඉඳන් ලක්ෂපාන පිටිපස්සෙන් පේන්නේ ලක්ෂපාන දිය ඇල්ල. ඊ සප්ත කන්‍යා කඳු ටිකයි. අද මම ඔයගලන්ට baked fish එකක් පෙන්නන්නම්. barbecue machine එකේ දාලා. ඔයගලන්ට barbecue machine එකක් නැත්නම් ප්‍රශ්නයක් නැහැ. table top barbecue සුත් තියෙනවා අර අඟුරු දාන ඒකක වුණත් එහෙම නැත්නම් oven normal oven එකේ වුණත් bake කරා ගන්න පුළුවන්. මේකේ අර වෙනස තියෙන්නේ මං මාළුවාට දෙන ට්‍රීට්මන්ට් එකේ. කියන්නේ අපේ ප්‍රෙපරේෂන් එකේ. බලමු මොනවද ඕනේ කියලා. මං අද අරන් තියනවා මෙතන white mullet එකක් ගල් මාළුවෙක්. මොකක් හරි සුදු මාළුවෙක් කියන්නේ බලයා කෙලවල්ල වගේ රෙඩ් ෆිෂ් ගන්න එපා. මේකට සොෆ්ට් මාළුවෙක් ඕනේ. ගල් මාළු එහෙම නැත්නම් රෙඩ් mullet එකක්. එහෙමත් නැත්නම් පරා මාළුවෙක් වුණත් කමක් නැහැ. ඒ වගේ මාළුවෙක් අරගෙන හොඳට සුද්ධ කරලා ඇතුළ ඔක්කොම ක්ලීන් කරලා කොරපොතු ගහලා ලෑස්ති කරලා තියෙන්නේ. ඒ අරුණාම ලුණු ගම්මිරිස් කහ මේ ඇවිල්ලා සාදිකා කුඩු ඔලිව් ඔයිල් ටිකක් මේ මං අරන් තියෙනවා මැංගෝ බාබකියු සෝස් එකක් මේක ගන්න තියෙනවා ෆුඩ් සිටිස් වල හරි කීල්ස් කාගින්ස් වල මේ ඔක්කොම ඩ්‍රයිඩ් හර්බ්ස් ඕගොල්ලෝ කැමති නම් ෆ්‍රෙෂ් හර්බ්ස් ගන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ පාස්ලි බැසිල් thyme Oregano Rosemary ඒ අරුණාම ඉඟුරුයි සුදු ලුණුයි ඉස්සෙල්ලාම මං කිව්වේ මාළුවාව හොඳට ක්ලීන් කරලා සෝදලා වතුර ඩ්‍රේන් කරන්න. වතුර තියෙන්න දෙන්න එපා. ඒ මොකද මේක තැම්බෙද්දි තායි වතුර උන්නනවා. එතකොට ජූස් ගොඩක් වැඩි වෙනවා. ලුණු දාපු ගමන් මාළුවාගේ වතුර උන්නනවා. ඉස්සෙල්ලාම අපි මේ ඉඟුරුයි සුදු ලුණුයි හීනියට එක්ක කොටා ගන්න. එහෙම නැත්නම් පොඩ්ඩක් ග්‍රේට් කරගන්න. මං ආසයි ග්‍රේට් කරගන්න අර පොඩි කෑලි හැපෙනකොට රහයි. මං කෙලිම මේ භාජනයේටම ග්‍රේට් කරනවා. එතකොට ඒකේ මික්ස් කර ගන්න පුළුවන්. සුදු ලුණු බික් 3-4ක් විතර මේ වගේ සයිස් මාළුවෙක් ග්‍රෑම් 700ක විතර මාළුවෙක්. ඉඟුරු අඟල් භාගයක් විතර පොඩි කෑල්ලක් අමු ඉඟුරු. ඔයගලන්ට ඉඟුරු එහෙම මේ ලෑස්ති කරගන්න අමාරු නම් මේ රෙඩිමේඩ් පේස්ට් තියෙනවා ජින්ජර් ගාර්ලික් පේස්ට් එහෙම වුණත් කමක් නැහැ තේ හැන්දක් වගේ තේ හැන්දි දෙකක් වගේ මේකට අපි ලුණු මේ තේ හැන්දි 3 කාලක් වගේ ගන්නවා ගම්මිරිස් තේ හැන්දි කාලක් වගේ සාදික පවුඩර් මේ සාදික හරි සැරයි ඒ නිසා ගොඩක් දාන්න අවශ්‍ය නැහැ චුට්ටක් දාන්න හැඳි කාලකටත් වැඩි අඩුයි කහ තේ හැඳි කාලක් විතර කලයකට පාස්ලි තේ හැන්දක් විතර බැසිල් තේ හැඳි භාගයක් පාස්ලි තරම් ස්ට්‍රෝං ෆ්ලේවර් එකක් නෙමෙයි ඒ නිසා ඒකෙන් මම වැඩියෙන් දා ගන්නවා මේ අනිත් හැම එකක්ම ටිකක් ස්ට්‍රෝං ඒ හින්දා අඩුවෙන් පාවිච්චි කරන්න thyme තේ හැඳි කාලයි Oregano තේ හැඳි භාගයයි Rosemary තේ හැඳි කාලයි මේකටම මං olive oil මේස හැන්දක් දානවා මේ barbecue sauce එක මේක අත්‍යවශ්‍ය නැහැ නමුත් මේකේ පොඩි ෆ්ලේවර් එකක් එනවා දැම්මොත් හොඳයි මේ ටික හොඳට කලවම් කරගන්න මේක හොඳට කලවම් කරගෙන අපි මාළුවාගේ තවර ගන්න ඕනේ දැන් මම මේ මාළුවාව දාන්න ලෑස්ති කරලා තියෙන්නේ මේ ඉස්සෙල්ලා ෆොයිල් එකක් අරන් තියෙනවා ෆොයිල් එකකට කෙහෙල් කොලයක් දාලා තියෙනවා කෙහෙල් කොලේ දාන්න අත්‍යවශ්‍ය නැහැ නමුත් කෙහෙල් කොලෙන් උත් ෆ්ලේවර් එකක් එනවා බේක් වෙද්දී අපි
දැන් අර ලම් ෆ්‍රයි එක කෙහෙල් කොලේ ඔතලා ගන්නකොට අමුතු රහක් එනවනේ ඒ වගේම තමයි මාළුවගේ. දැන් මේක මේ මාළුවගේ ගාගමු. හොඳට ඇප්ලයි කරගන්න දෙපැත්තෙම එක්ක බ්‍රෂ් එකක් අරගන්න එහෙම නැත්නම් අතින් ඇප්ලයි කරන්න. ඇතුළටත් ටිකක් දාන්න. මාළුවගේ දෙපැත්තම මේ විදිහට ස්කෝ කරගන්න. ඒ කියන්නේ මෙහෙම කට් එකක් දාන්න. එතකොට අර දාන මේ ෆ්ලේවර්ස් ඔක්කොම ඇතුළට අල්ලලා ඉන්නවා. ඊට පස්සේ මේ විදිහට මේව ඔක්කොම තවර ගන්න. මේ කට්ස් ඇතුළටත් පොඩ්ඩක් දාගන්න. හොඳට තවර ගන්න. කළා මේක ඔතන්න. පුළුවන් තරම් තදට ඔතන්න. මොකද ඒ අර ඒකේ මාළුවගේ ස්ටීම් එකෙන්ම එතකොට තැම්බෙනවා. මම තව ෆොයිල් එකකින් ඔතන්නම් මොකද මේක මදි පොඩ්ඩක්. දැන් අපි මේක මැෂින් එකේ දාලා බේක් කරගමු. මාළුවාව දැන් අපි මේකේ දාගමු. මම කිව්වේ මේ අත්‍යවශ්‍ය නැහැ බාබකියු මේ මැෂින් එකක්. ඔයගලන්ගේ ගෙදර oven එකේ වුණත් පුළුවන් high flame grill mode එකට දාගන්න. temperature එක ටිකක් වැඩියෙන් දාගන්න. මේක ගොඩාක් වෙලා තැම්බෙන්න ඕනේ නැහැ. මොකද මාළු තැම්බෙන්නේ තරම් වෙලා යන්නේ නැහැ. මිනිත්තු 25ක් විතර මිනිත්තු 15ක් එක පැත්තක් අනිත් පැත්තත් මිනිත්තු 15ක් සෝ මිනිත්තු 25ක් 30ක් අතර මේක කරා නම් හරි. හරි මේක දැන් අපි වහගමු. අපි මේ මාළුවා දැන් රෙඩි. පැය භාගයක් විතර තිබ්බා. මේක එළියට ගමු. මේක දිග අරගමු. පරිස්සම් වෙන්න රස්නේ. මාළුව ගානට රෝස්ට් වෙලා තියෙනවා. අපි මේක ඩිෂ් එකකට දාගමු. මෙයා ගොඩක් සොෆ්ට් ඒ නිසා පරිස්සමෙන් ගන්න කැඩෙයි. ඔයගොල්ලෝ කැමති විදිහකට ගානිෂ් කරගන්න මේ ප්‍රශ්නයක් නැහැ. ඕන්නම් ලුණු කොළ වගේ කපලා හීනියට කපලා දෙපැත්තේ දාලා ඒක ඒ බෙඩ් එක උඩ තියත හැකි. මට අද ඒ තරම් දෙයක් නැහැ ගානිෂ් වලට. ඒ හින්දා මං මිංචි කොළ දෙක තුනක් අරගෙන උඩින් දානවා. මේ ඉන්නේ අපේ baked fish.